විසිහතරවැනි සිකුරාදා මෙම ගරු සභාවේදී මතු සංවාදයකදී ගරු රෝහිණී කවිරත් මහත්මිය වෙත යම් ආකාරයකින් මගේ ඒ සංවාදයේදී එතුමියට හිතවිදින යමක් කියුණා නම් මම අතිශයින් කණුගාට වෙමින් එතුමියට ඒ අවස්ථාවේදී එතුමිය එල්ල කර ලද්දක් නොවන බව ගෞරවයෙන් සඳහන් කරනවා. 24 වෙනිදා මේ උත්තරීතරයයි කියපු මේ සභාවේ සභානායක අධ්‍යාපන ඇමති කුණුහරුපාචාර්ය සුසිල් ප්‍රේමජයන්ත කියන මනුස්සයා කටවහගෙන ඉන්න කරපු කතාව ඔබතුමාත් අගමැතිතුමාත් මෙතන ඉඳගෙන මේක පිළිගන්නවද? ඒක හැන්සාඩ් එකෙන් අයින් කරලා තියනවද? එහෙම නැත්නම් අපි දන්නවා සෝරත හිමියන්ගේ සුමංගල ශබ්දකෝෂයේ මේ වචනේ තියෙනවා. මට කියන්න බෑ මේ වචනේ, මොකද මං එතෙන්ද වැටෙන්න ලෑස්ති නැහැ. ඒක මේ පාර්ලිමේන්තුවේ පාවිච්චි කරාට කමක් නැද්ද එවැනි වචන කියන එක මං ඔබතුමාගෙන් අහනවා. මොකද හෙට කාන්තා දිනය, ඔබතුමන්ලා ඔක්කොම කාන්තා දිනේ සමරන්න යනවා. ඒ වට මේ පාර්ලිමේන්තුව ඇතුලේ කාන්තාවක් කතා කරනකොට එයාගේ ස්ත්‍රී නිමිත්ත එළියට අදගෙන ඒක මලද මල්ද කියනවා. මොකද්ද හැදියාව? මන් දන්නේ නැහැ මෙතුමගේ උපාධියේ නිබන්ධනය කරේ ආචාර්ය උපාධියේ මේ ස්ත්‍රී නිමිත්ත ගැනද කියන්න මම දන්නේ නැහැ. ස්තුතියි.